සුබ දවසක්. ජින්ජර් කුකීස්. ජින්ජර් කුකීස් කියන්නේ සාමාන්‍යයෙන් නත්තල් මාසෙට අවශ්‍යම වන කුකීස් ජාතියක් උත්සවවලට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවා ඔයාලට ජින්ජර් කුකීස් එකක් හරියට දවසින් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් හොඳයි. මේ වෙලාවේ මගේ ළඟ තියෙනවා නට්මේග්. ඔයගොල්ලෝ කව නට්මේග් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. මේක අමතරව ෆ්ලේවර් එකක් ජින්ජර් කුකීස් එකට. ඉතින් මේ විදිහට මම චොප් කරගන්න අතරතුරේ ඒකටම ඇඩ් කරගන්නවා කරාබුන ඇටි. කරාබුන ඇටිත් මේ විදිහට හොඳින් කුඩු කරගන්න. ඔයාලා ළඟ බ්ලෙන්ඩර් එකක් තියෙනවා නම් අතින් චොප් කරගන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් ඩිරෙක්ට් මැෂින් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්න. හොඳයි, දැන් අපි යන්නේ මිශ්‍රණය හදාගන්න ඩෝ එක. ඉතින් මේ වෙලාවේ මම දානවා ෆ්ලාර් ග්‍රෑම් 550ක්, බ්‍රවුන් ෂුගර් ග්‍රෑම් 100ක්, සිනමන් පවුඩර් ග්‍රෑම් 1ක්, ජින්ජර් පවුඩර් ග්‍රෑම් 3ක්, සෝල් ග්‍රෑම් 2ක්, අවසානයේ සොෆ්ට් බටර් ග්‍රෑම් 100ක්. බටර් එක සොෆ්ට් බටර් එකක් ගන්න. හාඩ් බටර් එකක් ගත්තොත් මික්ස් වෙද්දි හරියට මික්ස් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අවුට් මම දාගන්නවා මේ විදිහට බිත්තරයක්. ඒ වගේම කලින් කුඩු කරගත් නට්මෙග් සහ කරාබුන ඇටි මේ විදිහට ඇඩ් කරගන්න. ඊට පස්සේ පළමුවෙන්ම මිශ්‍රණය මේ විදිහට ටික වෙලාවක් වදින්නට අරින්න. ඒ වදින අතරතුරේ රෙසිපියේ සඳහන් හනි එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. ඉතින් විනාඩි 10ක වගේ කාලයක් මිශ්‍රණය මේ විදිහට වදිනකොට ටිකින් ටික හાર્ඩ් වෙන්න ගන්නවා මෙන්න මේ විදිහට. විනාඩි 10න් 10ට 5න් 5ට මෙන්න මේ වගේ මිශ්‍රණය නවත්තලා ස්ක්‍රේප් කරගන්න වටේ තිබෙන්න මේ ඩෝ එක. මම නැවත වතාවක් කරවම් කරගන්නවා මේ විදිහට. දැන් මේ තින්නේ අපි කලින් හදාගත් මේ ඩෝ එක. ඉතින් මම දැන් යන්නේ මේ ඩෝ එක ෂීට් කරගන්න. විනාඩි පැය භාගයක වගේ කාලයක් මිශ්‍රණය මේ විදිහට මික්සින් බෝල් එකේ වැදුනාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි මිශ්‍රණය වඩ බලා ගන්න පුළුවන්. ඉතින් අතින් මෙන්න මේ විදිහට එක පොඩි කරලා ඩෝ එකක් මම හදාගන්න. හදාගත් ඩෝ එක මෙන්න මේ විදිහට රෝලින් පින් එකකින් සෙන්ටිමීටර් එකමාරක් දෙකක් තරමට තුනී කරගන්න. ඒක තමයි ජින්ජර් කුකීස් එකේ උස ප්‍රමාණය. ඊට පස්සේ දැන් මා ගාව තියෙනවා මේ වෙලාවේ ජින්ජර් මෑන් කටර් එකක්. ඉතින් මම කටර් එකේ කලින් ෂීට් කරගත් ඩෝ එකේ කපා ගන්නවා. ඔයාලට ඕනේ ජින්ජර් මන් නැතුව වෙන කුකීස් එකක් නිකන් ජින්ජර් කුකීස් එකක් විතරයි නම් ඔයාලට පුළුවන් රවුන්ඩ් කටර් එකක් හෝ ඔයාලා කැමති කටර් එකක් පාවිච්චි කරන්න. මොකද මේ රෙසිපිය කාමන් රෙසිපි එකක්. ඒ නිසා ජින්ජර් මෑන් වලට විතරක් නෙවෙයි ඕනම හැඩයකට ඔයාලට මේක හදාගන්න පුළුවන්.
ඊට පස්සේ කපාගත්තම් පස්සේ ඩින්දමෑන් කුකිස් එක එලියට ගන්න එක වටේ තියෙන මිශ්‍රණය ඩෝ එක අයින් කරගන්න. දැන් මෙන්න මේ විදියට බේකින් ට්‍රේ එකක් අරගෙන කලින් කපාගත් ඒ ජින්ජර් කුකීස් ටික මේ විදියට ඇරෙන්ජ් කරගන්න. මේ තින් අපි කලින් ඇරෙන්ජ් කරගත් ඒ ජින්ජර් කුකීස් ටික ඉතින් දැන් අපි යන බේක් කරන්න. මේක බේක් කරද්දී සෙල්සියස් අංශයක 180ක විනාඩි 10ක් 15ක් අතර කාලයක් මේක බේක් කරන්න. ඉතින් එක බේක් කරන් අතර බේක් වෙන අතරතුරේ අපි යනවා කුකීස් එක ඩෙකරේෂන් කරන ඒ රොයල් ඇසින් එක හදාගන්න. ඉතින් මම මේ වෙලාවේදී දැම්මා ඇති ෂුගර් ග්‍රෑම් 500ක්, පිත්තර සුදු මද ග්‍රෑම් 135. විනාඩි 10ක් 15ක් පමණ කාලයක් වද්දනකොට මෙන්න මේ විදියට මේ මිශ්‍රණය හાર્ඩ් එකට වැදිලා තිනවට බලා ගන්න පුළුවන්. ඉතින් මම යන්නේ මේක පාටවල් කීපයකට මම බෙදාගත්තා. කොළ පාට, රතු පාට, නිල් පාට, කහ පාට, කළු පාට. ඉතින් මෙන්න මේ පාටවල පාවිච්චි කරලා තමයි මම යන්නේ ඩින්දමෑන් එක ඩෙකරේෂන් කරගන්න. ඉතින් මේ දවස්වල කොරෝනා නිසා මම පාවිච්චි කරනවා මේ විදිහේ ස්ටයිල් එකක් මේක ඩෙකරේට් කරන්න. ඉතින් මේකම නෙමෙයි ඔයාලට කැමති ඩිසයින් එකට ඩින්දමෑන් කුකීස් එක ඩෙකරේට් කරගන්න පුළුවන්. යාළුවනේ මේ තියෙන අපි කලින් හදාගත් ඩින්දමෑන් කුකීස් එක බලන්න ලස්සනයි නේද? ඉතින් මේ වගේ තවත් රසවත් කුකීස් එකක් හෝ ඩෙසර්ට් එකකින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්.